ඔයාට බෑ ලෝකයක් සතුටු කරන්න. වැරැද්දක් නොකරම අහේතුකව වැරදිකාරයෙක් වුණු තැන්වල පැහැදිලි කළත් ඒ බව පිළි නොගන්නා අයට ඕන දෙයක් හිතාගන්න ඉඩ අරින්න. මොන තරම් හොඳ කළත් අඩුපාඩුවක් හොයාගෙන ඒක ඉස්මතු කරන අයට කාටවත් කරදරයක් නොවී තමන්ගේ පාඩුවේ ජීවත් වෙන විට පවා වචනකින් හෝ රිදවන්න උත්සාහ කරන අයට ඕන දෙයක් හිතාගන්න ඉඩ අරින්න. ඔයාටත් දේවල් කරගන්න පුළුවන් සීමාවක් තියෙනවා. ජීවිතේ මහන්සි හිතෙන තැන් තියෙනවා. එහෙම තැන්වල සමහර දේවල් අතපසු වෙන්න පුළුවන්. මග ඇරෙන්න පුළුවන්. ඒ බව තේරුම් නොගන්න අයට ඕන දෙයක් හිතාගන්න ඉඩ අරින්න. දන්නවද? ඔයාට බෑ අනුන් හිතන විදිය වෙනස් කරන්න. එපා මහන්සි වෙන්න. දුක් වෙන්න. ඒ ගැන හිතන්න. ඔයාව හැබෑවටම අවශ්‍ය අය ඔයත් එක්ක ඉන්නවා. හේතු තිබුණත් එහෙම අය කවදාවත් හිතන්නේ නැහැ ඔයාව අත්හරින්න. තමන්ගේ පාලනය නැති අනුන්ගේ සිතුවිලි ගැන, වචන ගැන, ක්‍රියාවන් ගැන එපා තවත් පසුතැවෙන්න. දුක් වෙන්න, අඬන්න. ඕනේ දෙයක් හිතාගන්න ඉඩ හරින්න. ඔයාගේ ජීවිතේ සැනසීමෙන් සතුටින් ඔයා ජීවත් වෙන්න. එච්චරයි. ගිහින් එන්නම් මම මන්දාසී..